ආදරෙන් පිළිගන්නවා හැමෝම VOIZETV YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ DJI අලුතින්ම රිලීස් කරපු RS3 Mini gimbal එක ගැන. ඉතින් මම ළඟ තියෙනවා අද RS3 Mini stabilizer එක. ඉතින් මේක තමයි DJI ලගේ අලුතින්ම ආපු gimbal එක. මීට කලින් DJI ලගේ ආව RS3 RS3 Pro. ඉතින් එතකොට මම හිතනවා මේක RS3 Mini මේක වෙනම version එකක්. මේක සාමාන්‍යයෙන් කියන්න පුළුවන් DJI RS3 price range එකට සමානව තමයි මේක යන්නේ. සාමාන්‍ය ලංකාවේ 135කට වගේ මුදලකට යන RS3. එතකොට මේ gimbal එකත් RS3 Mini එකත් 134-35 වගේ range එකට තමයි ලංකාවේ දැනට යන්නේ. නමුත් ඊට වඩා වැදගත්ම දෙයක් තියෙනවා. ඒ තරම් බර නැහැ මේ gimbal එක. 1 කිලෝග්‍රෑම් එකකටත් වඩා වැඩි බරක් තියෙනවා. නමුත් ඔයාලට බලන්න පුළුවන් මේක RS3 Mini gimbal එක ultra light. ඒ කියන්නේ ග්‍රෑම් 800කටත් වඩා අඩුයි. ඒ කියන්නේ ග්‍රෑම් 795යි මේ gimbal එක. සාමාන්‍යයෙන් මම කලින් පාවිච්චි කරේ DJI RS2 එකක්. එතකොට ඒකෙන් අපි මොකක් හරි වැඩක් කරලා ඉතින් ඇත්තටම හරි අමාරුයි අත රිදෙනවා. ඉතින් මම හිතනවා මේ mini gimbal එක අපේ වැඩවල ගොඩක් උදව් වෙයි. වැඩි වෙලා ගන්න නැතුව අපි මේක unbox කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට මේ විදිහට තමයි පැකේජින් එක හම්බ වෙන්නේ. මේකේ ඔයාලට බලන්න ඕන වෙන්න තියෙනවා අපේ RS3 Mini gimbal එක. මේක සීල් පැක් එකනේ මෙතන පොඩි ඔයාලට පේනවා ඇති පොඩි ස්ටික් එකක් තියෙනවා. මම ස්ටික් එක දැන් අයින් කරගන්න. චූටි ස්ටික් එකක් තියෙනවා. මම මේක අයින් කරගන්නවා. right හරි දැන් අපි අන්බොක්සින් කරන්න යන්නේ. හරි උඩින්ම තියෙනවා අපිට user manual එක. අපි මේක පැත්තකින් තියාගමු. right ඊට පස්සේ ඔයාලට පෙන්නන්න. හරි කමන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා box එකක්. right ඊට පස්සේ ආයෙත් මෙතන තියෙනවා හිතනවා මේක මෙතන තියෙනවා cables ටික පැත්තෙන් තියාගමු. ඊට පස්සේ තියෙනවා අපේ gimbal එක. මේ තියෙන්නේ අපේ DJI RS3 Mini gimbal එක. ටිකක් අමාරුයි අයින් කරගන්න. හරි වෙන්න තියෙනවා අපේ gimbal එක. ඇත්තටම මාර ලයිට් වෙයිට්. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් මේකෙන් බරින් අඩුයි. මොකද කලින් මම යූස් කරලා තියෙනවා RS3 gimbal එක. නමුත් RS3 එක හොඳයි. නමුත් බරත් එක්ක මේක සැලකියුතු වෙනසක් තියෙනවා. ඇත්තටම ගොඩක් හොඳ gimbal එකක් කියලා කියන්න පුළුවන්. මේ බරත් එක්ක සෑහෙන බරින් අඩුයි. අද හරියටම අතේ සයිස් එකට වඩා බලා ගන්න පුළුවන් මේ gimbal එක හදලා තිනවා. ඉතින් මේකේ touch screen display එකක් තියෙනවා. ගොඩක් වැදගත් ඒක. ඒ වගේම මේකේ තවත් features ගොඩක් තියෙනවා. අර vertical shoot කරන්න පුළුවන් TikTok. එතකොට Facebook Reels මේ වගේ ගොඩක් දේවල් වලට මේකේ ප්‍රයෝජනට ගන්න පුළුවන්. right අපි බලමු දැන් packages වල මොකක්ද තියෙන්නේ කියලා. දැන් මම මේක පැත්තකින් තියාගන්න. right මෙතන තව ටිකක් තියෙනවා. මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් අපේ මිනි ස්ටෑන්ඩ් එක නැත්නම් මිනි ට්‍රයිපොඩ් එක තියෙනවා. අපිට මේක මවුන්ට් කරන්න පුළුවන් අපේ gimbal එකට. right මේ විදිහට අපිට ලේසියෙන් මවුන්ට් කරගන්න පුළුවන් tripod එක. ඉතින් මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඒක මම මේක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපිට තියෙනවා පැකේජින් එක ඇතුලේ mount එකක් තියෙනවා. screw එකක් තියෙනවා. සහ අපිට තියෙනවා
USB type C charging cable එකක් L adapter cable එකක් එච්චරයි. ඉතින් මේක පොඩි unboxing video එකක් විතරයි. ඉතින් full review එකක් මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා RS3 Mini එක ගැන. ඔයාලට මොකක් හරි මේ ගැන ප්‍රශ්නයක් තියෙනවා අහන්න දෙයක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලා voice TV subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක hit කරන්න. ගිහලා එන්න.